ජාතික උත්සවය මැදිස්ථානයේ හැටියට මේ ජනමාධ්‍ය හමුව අපි කැඳවන්න තීරණය කළේ විශේෂයෙන් පහුගිය දිනවල පාර්ලිමේන්තුවෙත් එහි කෝප් කමිටුවෙත් අපේ රටේ රාජ්‍ය ආයතනවල ඒ අර්ධ රාජ්‍ය ආයතනවල සේවකයන් පිළිබඳව නිලධාරීන් පිළිබඳව අමුතුම ආකාරයේ චිත්‍රයක් ගොඩනගන්න අමුතුම ආකාරයේ කතාබහක් හදන්න කෝප් කමිටුව විසින් සමහර සාකච්ඡා කරනවා රට ඇතුලේ තියෙනවා මේ ආණ්ඩුවට ගෙදර යන්න කියලා අරගලයක් ගෝඨ රනිල් ජනතාවට කන් නොදෙන මේ නායකයෝ ඇතුළු මේ ආණ්ඩුවට ගෙදර යන්න එහෙම රටේ මිනිස්සු වර්ජනවල ඉන්න පාගමයන් මේ රටේ මිනිස්සු ගෝල් ෆේස් එකේ දැන් තරුණයෝ දින 100කට ආසන්න අරගලයක ඉන්න හැබැයි මේ සාකච්ඡාව ඇතුලේ මේ රටේ ජනතාව හඳුනාගෙන තියෙනවා අපේ රට තෙල් පෝලිං වල තියන් ළමයිගේ දරුවන්ගේ පාසල් ටික වහලා තියෙන්නේ ඉස්පිරිතාල වල බෙහෙත් ටික නැති වෙලා තියෙන්නේ ගොවියට පොහොර නැති වෙලා තියෙන්නේ කර්මාන්සාලා වලට අමුද්‍රව්‍ය නැති වෙලා තියෙන්නේ තෙල් ටික නැති වෙලා තියෙන්නේ මේ සියල්ල වෙලා තියෙන්නේ මේ රටේ පාලකයන්ගේ වැරැද්දෙන් ඒ කියන්නේ මේ පාලකයන්ගේ වැරැද්දෙන් රට අඩපණ වෙලා රට වැටිලා තියෙන වෙලාවක රටේ මිනිස්සු ඒ පාලකයන්ට ගෙදර යන්න කියද්දී පාලකයා උත්සාහ කරනවා නෑ අපි විතරක් නෙමෙයි මේ අපිත් එක්ක ඉන්න නිලධාරීත් මේවට වගේ කියන්න ඕනේ කියලා නිලධාරීන්ගේ කරේක් දාගෙන මේ රටේ මේ ආයතන වල වැඩ කරන සේවකයන් සහ නිලධාරීන් පිටත් මේ වැරද්ද පටවනවා. ඊටාම කැඩියෙන් කිව්වොත් එහම අපි ඒ කතාවට ආණ්ඩුවට කියන්න ඕනේ. මේ සමහර ආයතන වල ඉහළ නිලධාරීන් පත් කරේ ඔයගොල්ලෝ. ඒ නිසා ඒක සේවකයන්ට පටවන්න එපා. දෙවෙනි කාරණේ තමයි මේ රාජ්‍ය ආයතන පද්ධතිය පිළිබඳව. විශේෂයෙන් අර්ධ රාජ්‍ය ආයතන තමයි මේ කෝප් කමිටුවත් කැඳවන්නේ. ඉතින් මේ කෝප් කමිටුවට කැඳවන විදුලි බල මණ්ඩලය වෙන්න පුළුවන්, වරාය වෙන්න පුළුවන්. ජල සම්පාදනය වෙන්න පුළුවන් සතස වෙන්න පුළුවන් ඒ වගේම මේ රට බැංකු පද්ධතිය වෙන්න පුළුවන් ඒ අනිත් පැත්තෙන් එයා ලංකා වගේ ශ්‍රී ලංකන් ගුවන් සමාගම් වගේ ආයතන වෙන්න පුළුවන් මේවා ගත්තාම එකිනෙකට වෙනස් වෙච්ච කරුණු තියෙනවා ඉතින් ඒවට අදාළව නිශ්චිතව අප රටේ මෙතෙක් කල් පැවතිච්ච එකක් තියෙනවා හැබැයි නිකන් කෝප් කමිටුව දැන් ගන්න මේ හදිස්සියේ මතුවෙච්ච තත්ත්වයක් හදිස්සිය ආපු කාරණා හදිස්සිය ආපු දේවල් වගේ අපි අපි අපිට හරි සරල වහන්න තියෙනවා ඔය කෝප් කමිටුවේ වාර්තාවක් හැදුවා හිටපු සභාපති සුනිල් නන්දනෙත් මන්ත්‍රීවරයා එහි සභාපති ලෙසින් ඉඳිද්දි ඒ වාර්තාව හැදුවේ මහ බැංකුව බැඳුම් කර වංචාවට ඊට පස්සේ දැන් පාර්ලිමේන්තුවෙන් පස්සේ අලුතෙන් චරිතරත්වත් චරිත හේරත් සභාපති වෙලා තියෙනවා අපි අහනවා දැන් ඒ මහ බැංකුව බැඳුම් කර වංචාව පිළිබඳ හදපු වාර්තාවට අනුව දූෂිත දැන දඩුවන් දුන්නද ඒකට අඩුම ගාන කෝප් එක කරුණු හෙව්වද නෑ අනිත් පැත්තෙන් රට තුර හෙළදරව් කරා ශ්‍රී ලංකන් ගුවන් සමාගම පාඩු වෙන ආයතනයක් කියලා තමයි දැන් කරුණු කියන්නේ හදන්නේ. නෑ අපි කියනවා මේක පාඩු කරනවා කියලා. කවුද පාඩු කරන්නේ? රජය සහ ඉහළ නිලධාරීන් ටිකක් ඉන්නවා මේක පාඩු කරන වැඩේ. ප්‍රංශේ ගුවන් සමාගමත් ගුවන් යානා මිලදී කියන්නේ ගුවන් යානා ලීසින් ක්‍රමයට ලබා ගැනීම. අපි දිවිසුමකට ලැබිලා හිටියා. එතකොට මේ ගුවන් සමාගමට විරුද්ධව එංගලන්තේ නඩුවක් දැම්මා. එංගලන්තේ නඩුව දාලා අවසානයේ නඩුව සෙටල් වෙනවා ජාත්‍යන්තර අධිකරණයේදී එංගලන්තේට ඩොලර් මිලියන 2300ක් ගෙවලා. අන්න ඒ වෙලාවේ නඩුවේදී හෙලිදරව් වෙනවා මේ ගුවන් සමාගම අපිට එහෙම නැත්නම් ලංකාවේ එයාලංකායකට ණය දෙනවා මේ එයාලංකායකට පගාව දීලා කියලා හිටපු එයාලංකායකේ ප්‍රධාන විධායක නිලධාරි කපිල චන්ද්‍රසේන එයා හරහා එයාගේ නෝනාගේ සිංගප්පූරුවේ තිබිච්ච ගිණුම් වලට සල්ලි ඇවිල්ලා හෙලිදරව් වුණා දැන් ශ්‍රී ලංකන් ගුවන් සමාගම මේ ගනුදෙනුව වංචනික ගනුදෙනුවකට සම්බන්ධ වෙලා ශ්‍රී ලංකන් ගුවන් සමාගමට ගුවන් යාන ලබා ගනිද්දී ලෝකෙ නැති ගණන් වලට තමයි අපි ගුවන් යාන ආරම්භ tie. සාමාන්‍ය ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ තියෙන A320 ගුවන් යානය. ලෝකෙ අනිත් සමාගම් ලීසින් කරලා තියෙන ගුවන් සමාගම් ලීසින් කරලා තියෙන මාසෙකට ලීසින් වාරිකය ඩොලර් 90,000 ලක්ෂ 4,000 දක්වා ගෙවලා. දැන් ශ්‍රී ලංකන් ගුවන් සමාගම එක මාසෙකට අපේ හැම ගුවන් යානයකම ඩොලර් ලක්ෂ 7,000 සිට 9,000 දක්වා ගෙවනවා. ඩොලර් ලක්ෂ 7,000 සිට 9,000 දක්වා. දෙගුණයක් ගෙවනවා. දෙගුණයක් ගෙවනවා. එතකොට කෝප් කමිටුවට මේව කරුණු කිව්වා. හැබැයි කෝප් කමිටුව ඒව හෙව්වේ නෑ. ප්‍රංශ ගුවන් සමාගම වැරදිකාරය වුණා. නඩුවක් දාලා නෙගෝෂියේෂන් වලට ගියා නම් මේ ගුවන් යානාවල ලීසින් වාරික අඩුම ගානේ අඩු කරගන්න තිබුණා 150ක. එහෙම අඩු කරා නම් අවුරුද්දට ඩොලර් මිලියන 120ක්. ඒ කියන්නේ රුපියල් බිලියන 45ක් කෝටි 4500ක් ඉතුරු වෙනවා. හැබැයි ඒ වෙනුවෙන් කෝප් කමිටුව වචනයක් කතා කරන්නේ නැහැ. ඇයි එතකොට කපිල චන්ද්‍රසේන බකාගත්ත කෙලියද? ඒ නිසා දැන් මේ කෝප් කමිටුව සමහර කරුණු කියන්නේ මේ සේවක අපරාධකාරයෝ වගේ නේද සේවක අපරාධකාරයෝ නෙමෙයි මේවට සම්බන්ධ වෙච්ච නිලධාරී සහ ඒ කටයුතු වලට මැදිහත් පාලකයෝ ඉන්නවා දේශපාලකයන් ඒ අයට දඬුවම් දෙන්න ඕන ඒ නිසා ඒ කටයුත්ත පැත්තක තියලා
ආණ්ඩුව විරුද්ධ අරගලයක් එද්දී ඒ අරගලය හරහා කටයුතු කියන කරුණු කියන්න හදනවා රාජ්‍ය සේවකයෝ වැඩදී කියලා. විදුලි බල මණ්ඩලය වෙන්න පුළුවන් බැංකුවල වෙන්න පුළුවන් වරාය වෙන්න පුළුවන් මේ අර්ධ රාජ්‍ය ආයතන පද්ධතිය රටේ ආදායම් හොයන ආයතන පද්ධතිය. ඒ නිසා අපි වෘත්තීය සමිති ව්‍යාපාරයක් වශයෙන් අපි කිව්වේ සේවකයා තමන් උපයනකින් බදු ගෙවන්න ඕනේ. තමන් වැඩ කරන්නේ ආයතනය වෙනුවෙන්. ඒතර ඒ ආයතන වෙනුවෙන් වැඩ කරනකොට සේවකයා ඒ ආයතනෙට තමයි හම්බ කරන්නේ. ඒතර ඒ ආයතනයේ සේවකයාට අදාළව යම් වියදමක් දැරීම පිළිබඳව ආයතනෙට තියෙනවා ඒ අභිමතය. ඒ නිසා අද අපේ රටේ ප්‍රශ්නයක් තියෙනවා. අද අපේ රටේ ප්‍රශ්නයක් තියෙනවා අපේ රටේ ආර්ථික ගැටල බරපතල අර්බුදයක්. ඒ නිසා අර්බුදයට උත්තර හොයන්න නැතුව ඒවට වෘත්තීය සමිති ක්‍රියාමාර්ග ගනිද්දී වෘත්තීය සමිති නායකයන්ගේ වැටුප් ගැන කියනවා. වෘත්තීය සමිති වල නැත්තම් සේවකයෝ බදු ගෙව්වා කියලා කියන මේ විවිධ කතා කියලා ආණ්ඩු විරෝධී අරගලය සේවකයන්ටත් එරෙහි අරගලයක් බවට පත් කරන්න ආණ්ඩුව දැන් කුමන්ත්‍රණයක ඉන්නවා. ඒ නිසා අපි කෝප් කමිටුවේ සභාපති අතුළු කෝප් කමිටුවට කියනවා විමර්ශනය කරලා නිවැරදි තීරණ ගන්න. ඔයගොල්ලෝ ඒවට අදාළ ක්‍රියාමාර්ග ගන්න. හැබැයි ඒව නොකර මේ ආණ්ඩුවට එරෙහිව කොට නැගෙන මතය ආණ්ඩුවට එරෙහිව කොට නැගෙන මේ අවලාද නැත්නම් ආණ්ඩුවට ඵලයක් කියලා කියන එක වෙනුවට මේ සේවකයෝ තරගන යන්න ඕන කියලා හිතනවා නම් නෑ අපි කියනවා ඒ IMF එකේ වුමනාව වෙනුවෙන් අපේ රටේ රාජ්‍යංශයේ සේවකයන් අඩු කරන්න කියලා IMF එක මුල සිට පටන් ගන්න ඉඳි කිව්වා ලක්ෂ 6ක සේවකයෝ අඩු කරන්න ඕන කියලා. ඒ නිසා ලක්ෂ 6ක සේවකයන් අඩු කිරීම වෙනුවෙන් සේවක රාජ්‍යංශයේ වැඩ කරන සේවකයන්ට විරෝධය හදලා ජනතාවගේ විරෝධේ රාජ්‍යංශයේ තමයි මේ අපිව වැට්ටුවේ කියන තැනට නම් ගේන්න හදන්නේ. අපි කියනෝ නෑ ජනතාව දැන් හොඳටම කරු තේරුම් ගන්න තියෙනවා. ඒ නිසා රාජ්‍ය සේවකයෝ නෙමෙයි මේ රට වැට්ටුවේ. ඒ නිසා රාජ්‍ය සේවකයන් ලබන වරප්‍රසාද හරි රාජ්‍ය සේවකයන් කියන වැටුප් හරි නෙමෙයි මේ රට වැටෙන්න හේතුව. මේ රට වැටෙන්න හේතුව වුණේ මේ රටේ දේපල කොල්ල කාපු දේශපාලඥයෝ. හොර නඩයක් මේ රට තවදුරටත් ඉස්සරහට යන. ඒ නිසා මහ බැංකුව කඩපු රනිල්ට අගමැතිකම දීලා ගෝඨාභයලා රනිල්ලා දැන් එකට හොරකම කරන් යන. ඒ නිසා මේ හොර නඩේටම යන්න කියලා කියද්දී ඒ වෙනුවට රට ඇතුලේ රාජ්‍ය සේවකයෝ රාජ්‍ය ආයතන පිළිබඳව වැරදි චිත්‍රයක් හදන්න හදනවා. මේ ආණ්ඩුවට අපි කියනවා ඒ කුමන්ත්‍රණ වලට රාජ්‍ය සේවක ගල්ලන්න බෑ. ඒවට රාජ්‍ය සේවකයන් මේ ජනතාව අහුවෙන්නෙත් නෑ. ඒ නිසා අපි ජනතාවට කියනවා මේ රටේ විදුලි බල මණ්ඩල සේවකයෝ මේ මොහොතේ අති දුෂ්කර ක්‍රියාමාර්ග වල ඉන්න මේ රටේ බාණ්ඩ ටික ගේනකොට වරාය සේවකයා මේ වරාය කටයුතු වලට මැදිහත් වුණොත් රට ඇතුලේ බාණ්ඩ ටික එන්නේ නෑ. ජල සම්පාදන මණ්ඩලයේ සේවකයා වතුර ටික දුන්න නැත්නම් ඉන්න බැරි වෙනවා. එනිසා මේ සියලු දෙනා රාජ්‍යාංශයේ මේ ආයතන වල වැඩ කරන සේවකෝ මේ දුෂ්කර මොහොතේ ජනතාවත් එක්ක මේ ප්‍රශ්නේ විසඳා ගන්න මැදිහත් වෙන්නේ. වැඩ වර්ධනයකින් තොරව ආණ්ඩුව එළවන ක්‍රියාමාර්ග වලට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ ආණ්ඩුව රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන අසමත් ආණ්ඩුවක්. සත් දැන් ගෝඨාභය පාර්ලිමේන්තුව ගිහලා මොකද්ද කියන්නේ යන්නේ? යාළුවෝ ටික බලලා එනවා යන්නේ. බලලා යනවා ඇති. රවුමක් දාලා පාර්ලිමේන්තුවෙන් කාලා ජනතාවගෙන් කකා ඉඳගෙන මේ පාර්ලිමේන්තුව තවදුරටත් තියන් ඉඳලා වැඩක් නැහැ. ගෝවියට විසඳුම් නැත්තම් ගෝවියා ගෝවිතනෙන් එළියට දාලා නම් එළවලු ටික තෙල් ටික ගහගන්න වතුර ටික ගහගන්න තෙල් ටික නැත්තම් පොහොර ටික නැත්තම් එළවලු ටික අරන් එන්න මාකට් එකට වාහනේ තෙල් ටික නැත්තම් අද ගෝවියා ඉවරයි. පෞද්ගලික අංශ ආයතන දවස ගානේ වහිනවා. සෙක්ෂන් පිටින් වහනවා. දවස් දෙක තුන වහනවා. දැන් අවසානයේ අමුද්‍රව්‍ය නැතුව දවස් සති දෙක තුන වහන්න පටන් අරන් තියෙනවා. තෙල් ටික නැහැ අමුද්‍රව්‍ය නැහැ. පෞද්ගලික අංශේ වැහෙනවා. රාජ්‍යංශේ කාර්යාලවලට සේවකයන්ට වැඩ දෙන්න බෑ. තෙල් ටික නැහැ, බස් එක නැහැ, කෝච්චිය ප්‍රමාණවත් නැත්නම් රාජ්‍ය සේවකයා වැඩට එන්නේ දවස් දෙකයි තුනයි නේ. පාසල් පද්ධතිය සතිපතා වහන තැනට නම් ඇවිල්ලා තියෙන්නේ. රෝහලට ගියාම බෙහෙත් ටික නැත්තම් අද රටේ මිනිස්සු සියලු දෙනා පාරවල් වල පෝලිං වල නම් ජීවත් වෙන්න වෙලා තියෙන්නේ. ඉතින් මේ ආණ්ඩුවෙන් අපි අහනවා ගෝඨාගේ රණිල් ගැන බල තවත් මොනවද බලන් ඉන්නේ. ඒ නිසා මේ රටේ ජනතාවගේ හඬට කන් දෙන්නේ නැති ජනතාවගේ ප්‍රශ්න විසඳන්නේ නැති මේ පාර්ලිමේන්තුවත් ජනාධිපතිකමවත් රටට වැඩක් නැහැ. ඒ නිසා තවදුරටත් ජනතාවගෙන් කකා බිබී ඉන්නේ නැතුව දැම්ම බැහැලා ඵලයල්ලා. ඒ නිසා වෘත්සන්ත ව්‍යාපාරය මේ රටේ වෘත්සමි සම්බන්ධ කර මධ්‍යස්ථානයේ සමග එක්ව ජාතික වෘත්සන්ත මධ්‍යස්ථානයේ හැට අපි සියලු දෙනා මේ කටයුත්ත වෘත්ති සමි සම්බන්ධ කර මධ්‍යස්ථානයේ ඒකාබද්ධ ජනතා ව්‍යාපාරයේ සිඳිරට ගෙන යන අප මැදිහත් වෙමින් තියෙනවා. ඒ නිසා අපි කියනවා ආණ්ඩුවට රැයි අරගලයේ සේවකයන්ට විරුද්ධවවත් මේ ආයතන වල විරුද්ධවවත් හදන්න උත්සාහ කරන්න එපා. ඒ හරහා IMF එකේ අරමුණක් ඉටු කර ගන්න හදන්නේ. දැන් IMF එකත් කියනවා මේ දූෂිත පාලකයෝ ඉන්නකම් මේ වැඩේ කරන්න බෑ කියලා. ලෝකේ රටවල් කියනවා දැන් මේ රටට සල්ලි දෙන්න බෑ, මේ රටවල සල්ලි කොයි අයද කියලා සුවර් නෑ කියලා. ඒ නිසා ලෝකේ හැමෝම කියනවා දැන් නීතිය ස්ථාපිත කරන වගේම මේ ජනතාව විශ්වාස කරන පාර්ලිමේන්තුවක් ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තුවක් ගොඩනගෙන්න ඕන කියලා කියනවා. මේක හරි සරලයි. දැන් තියෙන්නේ
මේ පාර්ලිමේන්තුවේ ප්‍රශ්න විසඳන්න බැන්නම් ජනාධිපතිගේ ප්‍රශ්න විසඳන්න බැන්නම් ජනතාවට අවස්ථාව දෙන්න ඕනේ නව ජනවරමකට යන්න ඒ හරහා විතරයි මේ රටේ ප්‍රශ්න විසඳෙන්නේ ඒ නිසා අලුත් ජනවරමකින් ගොඩනගෙන අලුත් ආණ්ඩුවක් මේ රටේ කවුරු ආණ්ඩුව හැදුවත් ඒ අලුත් ජනවරමත් එක්ක මේ රටේ මිනිස්සු එකතු වෙලා මේ රට ගොඩනගන තැනකට ගෙන යන්න ඕනේ ඒ නිසා ආණ්ඩුවට එරෙහිව ජනතා මතය ජනතා විරෝධය වැඩි වෙද්දී ඒ විරෝධයේ රාජ්‍ය සේවකයත් එක්ක රාජ්‍ය ආයතනත් එක්ක බෙදා හදාගෙන රාජ්‍ය ආයතනත්මක වැරදි කාර්යයක් කරන්න හදනවා නම් නෑ අපි කරුණෝ සහිත ඔප්පු කරලා තියෙනවා මේ රටේ මේ රට මෙතෙන්ට වැටෙන්න හේතුව රටේ තෙල් ටික නැති වෙන්න හේතුව පාසල් වහන්න හේතුව මොකද්ද කියන කාරණා අපි කරුණෝ සහිත එකෙන් එක කියලා තියෙනවා ඒ නිසා අපි ජාතික උල්සන්ති මැදිස්ථානය හැටියට අපි ආණ්ඩුවට කියනවා ඒ වගේම අපි කෝප් කමිටුවට කියනවා මේවා නිකන් කියලා ඉන්න එපා ඔයගොල්ලෝ මේ ඇත්ත පරීක්ෂණ ටික කරන්න ඒවා ටික කරලා මිනිස්සුන් මේ වැරදිකරුවන් කවුද කියලා හඳුනගන්න. ඒ නිසා රටේ රාජ්‍ය සේවකයා රාජ්‍ය ආයතන ඒවා වැරදිකාරව කරන්න ලෑස්ති වෙන්න එපා. රට මෙතෙන්ට වට්ටපු වැරද්ද මේ රට පාලනය කරපු පාලකයන්ගේ ඒ පාලකයන් වෙනස් කිරීම සඳහා මේ ක්‍රමයේ වෙනස් කිරීම සඳහා යන අරගලයට උරුසමිති අපේ රටේ සියලු වෘත්තීය සමිති ඒකාබද්ධ කරගෙන මේ රටේ සියලු ජනතාව ඒකාබද්ධ කරගෙන මේ ආණ්ඩුව එළවන සටන ඉස්සරහට ගෙන යන්න ජාතික උල්සන්ධි මැදිස්ථානයේ හැටියට අපි අපේ උපරිම සහාය ලබා දෙනවා. ඒ වෙනුවෙන් අපි මැදිහත් වෙනවා. ඒ සඳහා සමස්ත වැඩ කරන ජනතාවට අපි ආරාධනා කරනවා ආණ්ඩුවේ කුමන්ත්‍රණ වලට හසු නොවේ. ආණ්ඩුව එළවන සටන ශක්තිමත් කරන්න එකතු වෙන්න. ඒ සඳහා අත්කල් බැඳ ගන්න කියන ආරාධනය අපි මෙරට උල්සන්ධි ව්‍යාපාරය හැරී ඔබ සියලු දෙනාගෙන් කරනවා. දන්නවා මේ රටේ මේ දැවැන්ත අර්බුදයක් තියෙන මොහොතක ප්‍රධානම කාරණාව තමයි දැන් අපිට තියෙන තෙල් මතය යැපෙන ආර්ථිකය. හැම මිනිස්සුම තෙල් පොලිම වල සති ගණන් ඉන්නේ. දවස් ගණන් නෙමෙයි සති ගණන් ඉන්නේ. හණ්ඩත් නෑ සමහර ඒවා. දැවැන්ත මානසික අපහසුතාවයේදී ඒ අතරතුර දැන් ආරක්ෂක අංශ විසින් මොකක්ද පටලැවිල්ලක් හදලා පාරක් දෙකක් ගහලා ජනතාව සහ ඔවුන් අතර යම් කිසි වෙනස් මඟකට හැරවෙන බව අපිට පේනවා. ඇත්තටම මුක්ති සමිති ජනතාව ඔබ කිව්වා වගේම තෙල් පෝලිම් වල සති ගණන් ඉන්නවා. ගෙදර තියෙන වාහනේ පෝලිමේ නවත්තලා ගිහිල්ලා තියෙනවා. ඒතකොට දැන් රට ඇතුලේ තෙල් බෙදා හැරීම සම්බන්ධයෙන් කලින් පොලිසිය මැදිහත් වුණා. දැන් හමුදාවයි පොලිසිය දෙකම මැදිහත් වෙනවා. ඒතකොට දැන් අපේ රටේ සෙඩ් එකක තෙල් ගහන්න හමුදාව මැදිහත් වෙන්නේ ඇයි? පොලිසිය මැදිහත් වෙන්නේ ඇයි? දැන් ප්‍රශ්නේ බරපතලකම අපිට පේනවා. ඒ නිසා දැන් තෙල් පෝලිමේ සති ගණන් දවස් ගණන් රෑ නිදි මරාගෙන ඉන්න මිනිස්සුත් එක්ක ගැටුම් හදාගන්න එපා කියන ආරාධනය ඉල්ලීම අපි මේ රටේ ආරක්ෂක අංශ වලින් කරනවා. මේ රටේ ආරක්ෂක අංශත් එක්ක මේ රටේ මිනිස්සුන්ට ප්‍රශ්නයක් නැහැ. ඒ හැබැයි ආණ්ඩුවට ඕනේ ආරක්ෂක අංශයේ මිනිස්සු යහපන්. ඒ වෙනුවෙන් කුමන්ත්‍රණ කරනවා. ආණ්ඩුව සැලසුම් හදනවා. ඉතින් අපි දැක්කා ඊයේ පෙරේදා වෙනකොට පොලිස්පති තමන්ට බුද්ධියස තොරතුරු වාර්තා කරා කියලා අඩුම ගන්න. තමන්ගේ ඇමතිටවත් නොකිය ආරක්ෂක ලේකම්ට ලියුමක් ගන්නවා. පොලිස්පති මේ දේශපාලන පක්ෂ මේ එකතු වෙලා මේ රට ඇතුළේ ප්‍රශ්නයක් හදන්න හදනවා කියන්නේ. ඉතින් මේ අපි කියන්නේ මේ ආණ්ඩුව සැලසුම් සහගතව ජනතා අරගලය මර්ධනය කරන්න එක පැත්තකින් සැලසුම් හදන ගමන් අනිත් පැත්තේ පෝලිං වල ඉන්න ජනතාවගේ පීඩාව, කෝපය, වේදනාව ඒ ආරක්ෂක අංශ හරහා මුදවා හැරීම වෙනුවට ක්‍රියාමාර්ග සැලසුම් සහගතව ගන්නවා. ඒ නිසා අපි පෝලිං වල ඉන්න ජනතාවගෙන් ඉල්ලනවා ආරක්ෂක අංශත් එක්ක අපිට හැපිලා තේරුමක් නැහැ. මොකද ඒ අය මේ ප්‍රශ්නේ කලමනාකරණය කිරීමට උදව් කරන්නේ මැදිහත් වෙන්නේ. ඒ නිසා අපේ ආරක්ෂක අංශවල ත්‍රිවිධ හමුදාව පොලිසියෙන් අපි කියන ආරක්ෂක අංශවලින් කියනවා ඔබත් අපත් සමග මේ පොලිමේ ඉන්නවා. ඔබත් අපත් සමග මේ ප්‍රශ්නේ මුහුණ දෙනවා. ඒ නිසා ඒ වේදනාව, ඒ පීඩාව ඔබටත් දැනෙනවා. ඒ නිසා අපි සියලු ආරක්ෂක අංශවලින් අපි ඉල්ලා හිතනවා ජනතාව මේ මොහොතේ දැවැන්ත පීඩාවකට පත් වෙලා තියෙන්නේ. ඒ පීඩාව විසින් ඔවුන්ගෙන් සිදුවන සුළු අතපසුවීම් හෝ වැරදි වලට කියලා දීලා ඒ අයත් එක්ක මේ ප්‍රශ්න විසඳ ගන්න මැදිහත් වෙන්න ආණ්ඩුවේ උපාය මාර්ගයට හසු වෙන්න එපා. ආණ්ඩුවේ කුමන්ත්‍රණයේ කොටස්කරුව බවට පත් වෙන්න එපා. ඒ නිසා ජනතාව ආරක්ෂක අංශයි හප්පන්න නම් හදන්නේ අපි ඒකට කිසිසේත් ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා අපිට ආරක්ෂක අංශවලින් අපි ඉල්ලන්නේ ආණ්ඩුව කුමන්ත්‍රණයක ඉන්නවා ජනතාවයි ආරක්ෂක අංශයි අතර ගැටුමක් හදන්න අපි ඒක දෙන්නේ නැහැ. එසම මේ වෙනකොට අපිට ආරංචි දැන් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ටත් ආයුධ සන්නද්ධ ආරක්ෂාව දෙන්න හදන්නේ. දැන් 5-10 ඉල්ලලා තියෙනලු කට්ටිය. මොකද ඒගොල්ලන්ගේ ආරක්ෂාව තහවුරු කරගන්න.
In janatawa ke araksawa nathi parlimenthuwaka mantrikamak mokota dumbalata api ahanne minissu minissun illan nathi minissunge prashna visaranne nathi mantriyuru rakinna mokota me rate minissunge dane wedan karanne ekkenukota pahakaane dunnot ehema 200ak mantriyuru gattot ehema mantriyuru 200ak araksawa gattot ehema 1000 aluthen tawat 1000 ayudath ek araksawata den mokota de mun rakinne e nisa me enne Merate janatawage aragale janatawage virodaya arakshakansath ekka happanna nan api janatawage nuth illanawa e wagema api arakshakansala nuth illanawa aanduwe kumantane kotas karya bawata pat wenepa eta erehiwa medihat wenna merate usanta vyaparayat ekka api katayutu karana Unsum puat desain dana ganne lagdiran apiwa subscribe karanna video wata like karanna comment karanna share karanna tamatak karanne pa